Python programming language එක තුළ functions භාවිතා කරද්දී විශේෂයෙන්ම arguments සහිත functions යොදා ගනිද්දී ඒවා සඳහා default අගයන් ලබා දීමක් අපට සිදු කරන්නට පුළුවන්. මම හිතේ අපිට කලින් පාඩමේදී සකස් කරගත්ත calculate_area.py කියන Python script එක save කරගන්නවා වෙනත් නමකින්. මම හිතේ area_2.py කියලා නම් කරමු. අපිට පේන ඇති අපිට පෙර Python script එකේම copy එකක් මේ ආකාරයට වෙනත් නමකින් මම save කරගත්තා. දැන් මෙහි calculate area කියන Python function එක තුල අපි භාවිතා කරනවා width සහ length කියලා arguments දෙකක්. දැන් මට හැකියාව තිබෙනවා මෙම arguments සඳහා default අගයන් ලබා දෙන්න. එෙහිදී මට මේ ආකාරයට assign කිරීමක් සිදු කරන්නට පුළුවන් අගයන් වෙන නැති width එක මම සමාන කරා 10කට ඒ වගේම මට අවශ්‍ය නම් length එක සමාන කරන්නට පුළුවන් 20කට. මම හිතිය මේ ඇතුළත් කරලා තිබෙන spaces ඉවත් කරගන්න. මොකද ඒකට හේතුව තමයි මේවා parameters සඳහා අපි ලබා දෙන අගයන් නිසා. දැන් අපි width සහ length කියන parameters සඳහා default අගයන් ලබා දුන්නා. දැන් මම මෙහි room width ඔබට පේනවා ඇති. room width කියන එක සහ room length කියන variables දෙක සඳහා 20 සහ 30 කියන අගයන් ලබා දීලා තිබෙනවා. දැන් මම Python script එක run කරොත් අපිට පිළිතුරු වශයෙන් ලැබෙන්නේ 600. නමුත් යම් හේකින් මම හිදී print function එක භාවිතා කරලා print function එක තුලට මම ඇතුළත් කරනවා calculate area function එක. මොකද ඒකට හේතුව තමයි මම හිදී calculate_area function එක මේ ආකාරයට print function එක තුලට ඇතුළත් කරනවා. දැන් අපි බලමු script එක run කරලා කොමක් සිදු වෙයිද කියලා. අපිට පේනවා ඇති මේ තිබෙන්නේ room width සහ room length කියන අගයන් භාවිතා කරලා calculate_area function එක තුල අපිට ලබා දෙන අගය output එක 600 වශයෙන් ලැබෙන්නේ. මොකද ඒකට හේතුව 20 සහ 30 ගුණ කිරීමෙන් අපිට ලැබෙන්නේ 600. නමුත් මේ 11 වෙනි line එකේ අපි ඇතුළත් කරලා තිබෙන මෙන්න මේ statement එකේදී අපිට පේනවා ඇති පැහැදිලිවම calculate area function එක අපි call කරන අවස්ථාවේදී එම function එක සඳහා අපි arguments මොනවද කියලා ලබා දීලා නැහැ. නමුත් මේදී අපිට error එකක් ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව calculate area function එක අපි define කරන අවස්ථාවේදී default අගයන් ලබා දීලා තිබෙනවා width සහ length කියන argument සඳහා. එම නිසා තමයි අපිට මෙන්න මේ 11 වන line එකේදී output එක මේ ආකාරයට 200 වශයෙන් ලැබෙන්නේ. මොකද 10 සහ 20 ගුණ කරලා තමයි අපිට 200 ලැබෙන්නේ. ඉතින් ඒ අගය මෙහිදී print function එක මගින් print කරලා පෙන්වනවා. ඉතින් මෙය එක් විශේෂිත අවස්ථාවක් Python programming language එක තුල functions භාවිතා කිරීමේදී අපිට හඳුනාගත හැකියි. Python programming language එක තුල functions භාවිතා කරද්දී එම function සඳහා arguments යොදා ගැනීමේදී function එක තුල අපි භාවිතා කරන arguments ප්‍රමාණය function එක define කරන අවස්ථාවේදී නිශ්චිතව ප්‍රකාශ කරන්න නැතුව ඒ සඳහා අපිට ඕනෑම arguments ප්‍රමාණයක් භාවිතා කළ හැකි ආකාරයට function එක නිර්මාණය කර ගැනීමට අවශ්‍ය වන්නට පුළුවන්. අපි මේ දෙවන අවස්ථාව තුලදී අපි තේරුම් ගන්නට උත්සාහ කරමු Python functions භාවිතා කරද්දී මේ ආකාරයෙන් ඕනෑම arguments ප්‍රමාණයක් ඇතුළත් කළ හැකි ආකාරයට script එක ලිවීම සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. මම මෙහිදී අලුතින් Python script එකක් සකස් කර ගන්නවා. මේ සඳහා මම නම වශයෙන් ලබා දෙන්නේ multiple args.py කියලා. මුලින්ම comment එකක් ඇතුළත් කරනවා define a function random number of arguments. ඉන්පසු මම function එක define කරගන්නවා def. මෙහිදී අපි නම් වශයෙන් ලබා දෙන්නේ my function. එතකොට අවශ්‍යයි යම් නිශ්චිත arguments ප්‍රමාණයක් ලබා දෙන්නේ නොමැතිව ඕනෑම arguments ප්‍රමාණයක් ඇතුළත් කළ හැකි ආකාරයට මෙහිදී ඇතුළත් කරන්නට arguments එහිදී මුලින්ම අපි asterisk සලකුණ ඇතුළත් කරලා මේ ආකාරයට arguments වල නම් ඇතුළත් කරන්නට පුළුවන්. අපිට පේනවා ඇති මම මෙහිදී args වශයෙන්
ලබා දීලා තියෙන්නේ පැරාමීටර් එක. මෙහිදී යම් නිශ්චිතව අපි කියන්නේ පැරාමීටර් එකක්ද එහෙම නැත්නම් දෙකක්ද වශයෙන් ඕනෑම පැරාමීටර් සංඛ්‍යාවක් එහෙම නැත්නම් ඕනෑම ආගියුමන්ට් සංඛ්‍යාවක් මෙහිදී තිබෙන්නට පුළුවන්. ඒ සඳහා තමයි අපි මේ args කියන ආගියුමන්ට් එකේ නමට ඉදිරියෙන් asterisk සලකුණ ඇතුළත් කරන්නේ. දැන් අපි මේ ආකාරයට ෆන්ක්ෂන් එක භාවිතා කරනවා. මෙහිදී මම variable එකක් නිර්මාණය කරගන්නවා result කියලා. පසුව එයට මම assign කරනවා බිඳුව. අනතුරුව මට අවශ්‍යයි මේ arguments වශයෙන් මම ලබා දෙන අගයන් එකතු කරන්නට මේ result කියන variable එකට. ඒ සඳහා අපිට මේ ෆන්ක්ෂන් එක තුල for loop එකක් මේ ආකාරයට ඇතුළත් කරන්නට පුළුවන්. for n in args මේ ආකාරයෙන්. ඉන්පසුව loop එක තුල මම result variable එකට ඇතුළත් කරනවා. අපිට පේන ඇති මම result කියන variable එකට assign කරන්නේ result එක සහ ඒට මම එකතු කරනවා n කියන අගය. දැන් අපිට හැකියාව තියෙනවා මෙම ෆන්ක්ෂන් එක call කරන්නට. දැන් my function කියන මේ ෆන්ක්ෂන් එක මට call කරන්නට පුළුවන් මෙන්න මේ ආකාරයට my underscore function. ඉතින් arguments වශයෙන් ලබා දෙද්දි මට ඕනෑම ප්‍රමාණයක් දෙන්නට පුළුවන්. උදාහරණයක් වශයෙන් මම 10 සහ 20 මේ ආකාරයට arguments වශයෙන් ලබා දුන්නා. ඉන්පසුව මම මේ script එක run කරනවා. මේ දෙයට පේනවා ඇති මේ result එක මම return කරන්නේ නැහැ මේ ස්ථානයේදී. ඒ නිසා මම මේ return කරගන්නම්. ඒ වගේම මම print function එක යොදාගන්නෙත් නැහැ. මම හිදී අවසානයේ return result මේ ආකාරයට. ඒ වගේම මෙන්න මේ ස්ථානයේ මට අවශ්‍ය වෙනවා print function එක භාවිතා කරන්නට. මොකද අපිට print කරගන්නට මෙහි output එක. දැන් අපි script එක run කරලා බලමු. අපිට පේනවා මට පිළිතුර වශයෙන් මෙහිදී ලැබෙන්නේ 10. මොකද ඒකට හේතුව තමයි මෙන්න මේ 6 වෙනි line එකේදී ඔබට පේනවා ඉතින් return statement එක ඇතුළත් කරලා තිබෙන්නේ මෙන්න මේ loop එක තුල. අතම return statement එක අපි ඇතුළත් කරන්නට අවශ්‍ය වෙන්නේ loop එකෙන් පිටත function එක තුල. නමුත් loop එකෙන් පිටත. ඉතින් ඒ නිසා මෙහිදී indentation එක මම එකක් මේ විදියට පිටතට ගෙන යන්නට අවශ්‍යයි. දැන් අපිට පේන ඇති මේ return statement එක තිබෙන්නේ දැන් function එක තුල. මෙන්න මේ statement එක තිබෙන්නේ loop එක තුල. ඒ අපි පැහැදිලිව තේරුම් ගන්නට ඕනේ Python වල indentation එක මගින් කුමන ආකාරයටද code statements group වීම සිද්ධ වෙන්නේ කියන එක. දැන් අපි බලමු output එක අපිට ලැබෙන ආකාරය. script එක run කරනවා. අපිට පේනවා ඇති අපිට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 30. ඉතින් මට හැකියාව ලැබෙනවා මට මේ ආකාරයට මෙම ෆන්ක්ෂන් එක නැවත කෝල් කරන්නට පුළුවන්. මම මෙහිදී මේ ආකාරයට වෙනස් ආගියුමන්ට්ස් ප්‍රමාණයක් ආගියුමන්ට්ස් 4ක් මෙහිදී අපි ලබා දුන්නා. දැන් අපි බලමු output එක ලැබෙන්නේ මොන ආකාරයෙන්ද කියලා. අපිට පේන ඇති මට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 100. ඒ වගේම මට අවශ්‍ය නම් පුළුවන් ආගියුමන්ට්ස් මේ ආකාරයට 3ක් ඇතුළත් කරන්නට. දැන් අපි ස්ක්‍රිප්ට් එක රන් කරොත් අපිට මේ ආකාරයට output එක ලැබෙනවා. ඉතින් මේ අයරින් ඔබට හැකියාව තිබෙනවා මේ asterisk එක භාවිතා කරලා ආගියුමන්ට් එකේ නමට ඉදිරියෙන් ඕනෑම ආගියුමන්ට් සංඛ්‍යාවක් ෆන්ක්ෂන් එක තුල භාවිතා කළ හැකි ආකාරයට Python script එකක් ලිවීම සිදු කරන්නට.